ඔන්න යාළුවනේ, ඔයාලගේ අවුරුදු කාලේ ලස්සන කරන්න අපි ගෙනල්ලා තියෙනවා තර්ඩ් ජෙන් නෙමෙයි, ෆෝර්ත්. අපි ඇවිල්ලා ෆස්ට් ජෙන්, සෙකන්ඩ් ජෙන්, තර්ඩ් ජෙන් නෙමෙයි, මේ ඇවිල්ලා ෆෝර්ත් ජෙන්. මේවා ඔයාලට රුපියල් 20,000 ගණන් දීලා ඔයාලා සෙකන්ඩ් ජෙන් තර්ඩ් ජෙන් ගන්න ඕනේ නෑනේ. මෙන්න තියෙනවා අපි ගෙනල්ලා තියෙනවා i3 fourth ජෙන් එක. මේක 4GB RAM එක 500GB hard එක දාලා මේ මැෂින් එක අපි දෙන්නේ රුපියල් 18,500ට. ඉතින් ඔයාලට දැන් මම මේ මැෂින් එක අරලා පෙන්නන්නම්. මේකේ RAM slot වෙනවා 4ක්. ඉතින් ඔයාලට මේකේ RAM එක ගොඩාක් වැඩි කරලා පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට RAM slot 4ක් එන මේ මැෂින් එකේ මේ විදිහට මේකේ තියෙන RAM slot 4ක්. එතකොට මෙයාගේ hard disk එක ගහලා මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයාලා RAM එක වැඩි කරගන්න ඕන නම් ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඉතින් මේ වගේ මැෂින් එකක් ඔයාලට රුපියල් 18,500කට අපේ ෂොප් එකෙන් ලබා ගන්න පුළුවන්. එතකොට මේක ඔෆිස් වැඩ කරන කට්ටියට, එතකොට සාමාන්‍යයෙන් පොඩි ළමයෙකුට පරිගණක ඉගෙන ගන්න, පරිගණකයක් ගැන ඉගෙන ගන්න ඉතාම සූටබල්. මොකද මේ වගේ, ඒ කියන්නේ හොඳ ඔෆිස් වර්ක් ස්පේස් එකක එතකොට ඉඩ අඩු නම් ඒකට ඉතාම ලේසි. මොකද මේ මැෂින් එකට යන්නේ ඉතාම පොඩි ඉඩක්. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මේ මැෂින් සෙට් එකක් අරගෙන ගිහිල්ලා ඔයාලගේ වර්ක් ස්පේස් එකේ ඉඩ අඩු නම් එතකොට ඒ වගේ තැනක වුණත් මේක තියන්න හොඳටම ඉඩ තියෙනවා. ඉතින් එතකොට ඔයාලට අමාරුවක් නෑ. ඔෆිස් වැඩ කරන කට්ටියට ඉතාම පහසුවෙන් මේකේ වැඩ කරන්න පුළුවන්. මේක ඉතාම ස්ලිම්. මේක කෙලින් අතට ඕන නම් කෙලින් අතට තියාගන්නත් පුළුවන්. ඉතින් මේකේ එනවා USB ports, මෙතන එනවා 6ක්. මෙතන ඉස්සරහා තියෙනවා තව 4ක්. ඒ කියන්නේ 10ක් තියෙනවා USB ports. එතකොට මේකේ මොනිටර්ස් තුනක් ඔයාට කනෙක්ට් කරගන්න පුළුවන්. VGA එක තියෙනවා, DP දෙකක් තියෙනවා. ඉතින් එතකොට ඔයාට මොනිටර්ස් තුනක් වුණත් හදිසියකට මේකේ ගහගෙන වැඩ කරන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ වාසි ගොඩක් තියෙන මේ මැෂින් එක අපි 18,500කට ඔයාලට ලබා දෙනවා. ඉතින් ඔයාලට මේක ඉතාම ලොකු වාසියක්. ඉක්මන් කරලා ඔයාගේ චාන්ස් එකත් ගන්න. ඒ වගේම තමයි ඔයාලා දැන් ගේමින් කරන කට්ටිය නම් ගේමින් PC වලට නම් ආස. ඔයාට අපිට පුළුවන් මෙන්න මේ වගේ PC එකක් දෙන්න. මේක i3 4th gen 4GB RAM 500GB hard දාලා මේ බ්‍රෑන්ඩ් නිව් කේසින් එකත් එක්ක මේ විදිහට මේකේ ලයිට් පත්තු වෙනවා, වෙනස් වෙනවා. මේ ලයිට් එක ඔක්කොම වෙනස් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සනට තියලා පාවිච්චි කරගන්න පුළුවන් ඔයාට. මේ මැෂින් එක අපි ඔයාට දෙනවා 23,500කට. එතකොට ඔයාලට ගේම් ගහන කෙනෙක් වුණත් ඉතාම සුදුසු. ලස්සනට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ තමයි සෙටප් එක එන්නේ ඔයාලට ඇතුලේ. හොඳට පාවිච්චි කරන්න පුළුවන්. ඒක මදි වගේ නම් ඔයාට මෙන්න තියෙනවා තව ඔප්ෂන් එකක් i5 4th gen. මේක ඔයාට 4GB RAM 500GB hard එක දාලා ගන්න පුළුවන් අපෙන් 26,500කට. එතකොට දැන් මේක 4GB 500 නේ. නමුත් ඔයාට මේක ඔයා කැමති විදිහට මේ හැම මැෂින් එකකටම මම කිව්වේ. හැම මැෂින් එකකටම ඔයාලට RAM ඔන්න RAM වැඩි කරන්න පුළුවන්, SSD දාගන්න පුළුවන්. අර අපි කලින් වීඩියෝ වල දාලා තියෙනවා අපේ ටර්බෝ කිට් එක. ඉතින් ඒව දැම්මහම තව ස්පීඩ් වැඩි වෙනවා. ඉතින් ඔයාලට මුලින්ම මැෂින් එක අරගෙන පස්සේ අපේ ටර්බෝ සල්ලි දැන් මදි නම් පස්සේ අපේ ටර්බෝ කිට් එක අරගෙන ඒ ස්පීඩ් එක වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් දැන් මේ වගේ ගොඩාක් මැෂින්ස් අපි ගාව තියෙනවා. ඉතින් මේකේ 2GB graphic card එකක් එහෙම ගහලා මේ වගේ අප් කරලා ගන්නත් පුළුවන්. ඉතින් අපි 8GB RAM කරලා 128 SSD එකයි 500GB hard එකයි ඒ වගේම තමයි මේ GTX 650. 650. ඔව්. GTX 650 මේ ග්‍රැෆික් කාඩ් එක දාලා 2GB අපි මේ මැෂින් එක දෙන්නේ රුපියල් 48,000ක් වගේ ඉතාම සුළු මුදලක. එතකොට මේ i5 4th gen එක 8GB RAM එකක් තියෙනවා, 128 SSD එකක් තියෙනවා, 500GB hard එකක් තියෙනවා, 2GB separate graphic card එකක් GTX 650. එතකොට මේ වගේ මැෂින් එකක් ඔයාලට 48,000කට ලැබෙනවා කියන්නේ ඉතාම ලාභයි. ඉතින් ගේමින් කරන කෙනෙකුට ඒ වගේම තමයි එඩිටිං වැඩ කරන කෙනෙකුට උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ග්‍රැෆික් කාඩ් එක ගැහුවට පස්සේ. ඉතින් මේ තියෙන්නේ ඊට පස්සේ අපේ ග්‍රැෆික් කාඩ් එක නොගහ i5 4th gen එක මේක 8GB RAM කරලා 128 SSD 500GB hard දාලා අපි දෙන්නේ 29,500ක. ඉතින් ඔයාලට ලොකු මුදල් වියදම් කරලා පොඩි පොඩි මැෂින් වලට යන්න එපා. මේ වගේ හොඳ මැෂින් එකක් ගන්න අඩු මුදලකට. ඔයාලට මේ වගේ චාන්සස් හැමදාම හම්බ වෙන්නේ නෑ. අපේ ෂොප් එකෙන් විතරයි මේ වගේ ඔයාලට ඔයාලා ගැන හිතලා බඩු අඩුවට දෙන්නේ අපේ ෂොප් එකෙන්. ඉතින් ඒ වගේ ඔයාලට ඔයාලා ගැන හිතලා තමයි අපි මෙතන ෂොප් එකේ බිස්නස් කරන්නේ. ඔයාලට. සල්ලි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේ දේවල් වලට පවා අපි ඔයාලට සපෝට් එකක් දෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් ඕනම වෙලාවක අපේ ෂොප් එකට ඇවිල්ලා අපිත් එක්ක සාකච්ඡා කරලා ඒ ප්‍රශ්න වලට විසඳුම් හොයාගෙන ඔයාලට කැමති මැෂින් එකක් ගන්න ඒ දේවල් කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ, මේ අවුරුදු කාලේ ඔයාලට අපි කිරි පෙනින් උතුරන්න කියලා සතුටු වෙන්න හිතලා අපි ඔයාලට මේ i3 4th gen machine එක, මේ අඟල් 22 LED monitor එක, මේක දාලා කීබෝඩ් එක මවුස් එකත් එක්කම අපි ඔයාලට දෙනවා 29,900ට. ඒ කියන්නේ ඔයාලට කීබෝඩ් එක මවුස් එක ෆ්‍රී හම්බ වෙන්නේ. ඉතින් මේ අඟල් 22 මොනිටර් එකකුයි i3 4th gen මේ වගේ මැෂින් එකකුයි ඔයාලට අරගෙන ඔයාලට ඔෆිස් වැඩ කරනවා නම් ඒ වගේ වැඩ තියෙනවා නම් ඔයාලට ෂෝක් එකට මේ වැඩ කරන්න පුළුවන්. ඉතින් අදම ඇවිල්ලා ඔයාගේ භාණ්ඩ ටිකත් ලබා ගන්න. ඔයාගේ කම්පියුටර් එක මොනිටර් එක ඔයා අදම වෙන් කරගන්න. මොකද මේවා හැමදාම හම්බ වෙන්නේ නෑ මේ වගේ ඔෆර්ස්. ඉතින් මේ වගේ i4th gen එකක් 18500කට මොනිටර් එක 10කට හම්බ වෙන්නේ. ඉතින් ඒ වගේ එකකට කීබෝඩ් එක මවුස් එකක් ඔයාලට තව ෆ්‍රීත් හම්බ වෙනවා අපෙන්. ඉතින් ඒක නිසා අදම ඇවිල්ලා ඔයාගේ සෙට් එකත් ලබා ගන්න අලුත් අවුරුද්දේ ලස්සනට කරන්න. ඔව් යාළුවනේ, ඉතින් මේ ස්පෙෂල් ඔෆර්ස් ඔක්කොම තියෙන්නේ අපේ TikTok සහ YouTube follow කරන යාළුවන්ට තමයි. ඉතින් ඒක නිසා අපේ YouTube channel එක follow කරලා subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ TikTok channel එකත් like කරලා follow කරලා තියාගන්න. එතකොට අපේ shop එකේ නිල වෙබ් අඩවිය තමයි usecomputers.lk. ඒ වගේම තව වෙබ්සයිට් එකක් තියෙනවා gamingpc.lk. ඉතින් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට කැමති මැෂින් එක තෝරගන්න, මොනිටර් එක තෝරගන්න, ලැප්ටොප්ස් බලන්න ඕන නම් ලැප්ටොප්ස්, ඒ ඕන දෙයක් මේ අපේ සයිට් එකේ තියෙනවා. ඒ වගේම තමයි ඔයා Google Map එකේ ස්පේස් තියන්නේ නැතුව usecomputers.lk හරි ලැප්ටොප් ෆැක්ටරි ලංකා කියලා හරි ගැහුවොත් එහෙම හරියටම අපේ ෂොප් එකේ ලොකේෂන් එක ගන්න පුළුවන්. මතක ඇතුව ස්පේස් නැතුව තමයි ඔයා ගහන්න ඕනේ. ඔන්ලයින් ගහනකොට Google එකේ ගහනකොට Google Map එකේ ස්පේස් නැතුව ගහන්න usecomputers.lk කියලා. එතකොට තමයි හරියටම අපේ ෂොප් එකට ලොකේෂන් එක පෙන්නන්නේ. මතක ඇතුව අදම ඇවිල්ලා ඔයාගේ ෂොප් එකක් ගන්න අප ලංකාව පුරාම අපේ ෂොප් එකට කට්ටිය එනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ෂොප් සෙට් එකත් අදම ඇවිල්ලා අරගන්න..